friends ඔයාලා එකතු වෙලා ඉන්නේ Tech24 episode 4 එකත් එක්ක. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට තමයි දාන videos ඔයාලට ඉක්මනටම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම social media වල Facebook Instagram වල ඉන්නවා අපි follow කරන්න. අද අපි කතා කරන්න යන්නේ මොකක්ද මේ brand account එක සහ brand account එක කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. ෆ්‍රෙන්ඩ්ස් මම මුලින්ම කියන්න ඕනේ මේ බ්‍රෑන්ඩ් account එකක් ගැන YouTube එකේ. ඉතින් අපි සාමාන්‍ය YouTube එකේ search කරලා බලුවොත් ඉතින් මේගොල්ලෝ මේ කියලා දීලා තියෙනවා බ්‍රෑන්ඩ් account එක කියන්නේ මොකක්ද ඒ විස්තර ටික තමයි මෙතන දීලා තියෙන්නේ. එතනින් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් account එකෙන් සාමාන්‍යයෙන් වෙන්නේ ඔයාලා මේල් එක ක්‍රියේට් කරාට පස්සේ මේ YouTube channel එකක් ඒ channel එක සම්පූර්ණ access එක වෙන්නේ ඔයාට විතර access කරන්න පුළුවන්. ඔයාලා තව යාළුවෝ set එකත් එක්ක මොකක් හරි YouTube channel එකක් කරන්න යනවා නම් අනිවාර්යෙන් ඔයාලා brand account එකට move වෙන්න ඕනේ. reason එක වෙලා නැත්නම් මේ දැන් ඔයා channel එක හැදුවා නම් ඔයාට ownership එකක් කියලා දෙයක් තියෙනවා. ඉතින් ownership එකෙන් තමයි ඔයාට access එක තියෙන්නේ. ඉතින් ඔයාගේ තව යාළුවෝ එමත් එක්ක කරනවා නම් ඔයාට email address password ඕක ටික දෙනවා. ඊට පස්සේ සමහර වෙලාවට ඕක ටික කලක් යනකොට reach එක වැඩි වෙනකොට සමහර වෙලාවට hack වෙන්න පුළුවන් ඔය සම්භාවිතාව තියෙනවා. ඒක නිසා තමයි ගොඩක් කට්ටිය මේ තියෙන channel එකෙන් brand account එකට move වෙන්නේ. එතකොට brand account එකට ගියාට පස්සේ brand account එක සාමාන්‍යයෙන් වෙන්නේ ඔයාලට කියලා මේ manage කරගන්න පුළුවන් මේ permissions ටිකක් හැදෙනවා. එතකොට ඒක හැදෙනවා owner manager ඊට පස්සේ ඔයගේ options ටිකක් හම්බ වෙනවා. එතකොට ඔයාට පුළුවන් ඒගොල්ලන්ට invitation එකලාගේ email එකට invitation එකක් දෙන්න දීලා මේ එතකොට ඒගොල්ලන්ට මේ permissions දෙන්න පුළුවන්. එතකොට manager level එක දුන්නාට පස්සේ ඒගොල්ලන්ට YouTube එකට ඒගොල්ලෝ mail එකට log වෙන්න පුළුවන්, access කරන්න පුළුවන්, revenue බලන්න පුළුවන්, ඔය වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ ඒකට පල්ලෙහා තව option එකකුත් තියෙනවා. ඒක දුන්නාට පස්සේ ඒගොල්ලන්ට බලන්න විතරයි පුළුවන්, බලන්න comment කරන්න, ඊට පස්සේ ඒකට reply කරන්න. ඒවට තමයි ඒගොල්ලන්ට permissions තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි සාමාන්‍ය brand account එකක් හදාගත්තා නම් ඔයාට ලේසි ඉක්මනටම මේ ට්‍රස්ට් විදියට ඔයගොල්ලන්ගේ මොකක් හරි channel එකක් ලේසියෙන් අරන් යන්න. එතකොට ඕනට විතරයි මේක තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද brand account එකක් හදන්නේ කියලා සහ brand account එකක් වෙන්නේ කොහොමද හදාගන්නේ කියලා. දැන් මුලින්ම මෙතනට ගිහිල්ලා මේ ඔයාලගේ settings වලට යන්න ඕනේ. ඉතින් settings වලට ගියාට පස්සේ මේ settings එකේ තියෙනවා create new කියලා. මෙන්න මේ වගේ මේ create new එක click කරාට පස්සේ මෙතන එනවා brand account name එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයා ඒකට ඔයාට කැමති නමක් ගහලා මෙතනින් create කරන්න පුළුවන්. දැන් මම එක create කරපු නිසා මම ඒක ආයි කරන්න යන්නේ නැහැ. මේ ඒකේ මෙන්න මේක තමයි තියෙන්නේ. ඉතින් මම මේක click කරාට පස්සේ මෙතන මේ settings වලට ආයෙ යනවා. මේ settings වලට ගියාට පස්සේ දැන් මේ මම brand account එකකට මාරු වෙච්ච නිසා තමයි මට මේ feature එක දීලා තියෙන්නේ. ඉතින් මම මේ feature එක click කරොත් මට පුළුවන් මෙතන මේ වගේ option එකක් දීලා තියෙනවා. එතකොට මට මෙතනින් මේ manage permissions දීලා මේ click කරාට පස්සේ මෙතන තියෙනවා මෙයාට විතරයි මේ access එක තියෙන්නේ. එතකොට owner ඊට පස්සේ මට පුළුවන් මේක මේ ක්ලික් කරලා email address එකක් කවුරු හරි දැන් මගේ friend කෙනෙක් ඉන්නවා නම් ඒ friend කෙනෙක්ගේ email address එක මෙතන search කරලා මෙතන තියෙන options තුනක්. එතකොට owner, manager, communication manager. ඉතින් මේ options තුනෙන් එකක් දීලා ඒගොල්ලන්ට මේ email address එකට invite එකක් යනවා. එතකොට invite එකක් අපි බලමු ඒකත් කොහොමද කරන්න කියලා. දෙනවා info. මෙතන මම දෙනවා මැනේජර් කියලා දීලා මෙතන ඉන්වයිට් එකක් දෙනවා. ඊට පස්සේ එතනින් පෙන්න ඊට පස්සේ අපේ මේල් එකට ගියාට පස්සේ මේ මෙතන ඇවිල්ලා තියෙනවා මේ notification එක මේ Tech24 invited manager එක Tech24. ඉතින් අපි මේක expect කරාට පස්සේ මේක click කරනවා. එතකොට දැන් එයා කියනවා මේ Tech24 YouTube channel එක අපිට මේ mail එක හරහා access කරන්න පුළුවන් කියලා එයාලා කියනවා. දැන් ඉතින් අපි බලමු. මෙතන දුන්නාට පස්සේ මෙතන pending key invited මේක අපි refresh කරනවා ආයේ.
රිෆ්‍රෙෂ් කරලා මැනේජ් කියාට පස්සේ අපි මෙතන පෙන්නනවා වීනෝට් එක මැනේජර්ස් කියලා. එතකොට බසන දෙන්න පුළුවන් ප්‍රයිමරි ඕනර් මැනේජර් කමියුනිකේෂන් මැනේජර් ඒ ටික දෙන්න පුළුවන්. දැන් මේ Tech24 කියන්නේ ප්‍රයිමරි ඕනර්. ඊට පස්සේ ඕනර්ස් දෙන්න පුළුවන්. මේ හතර දෙන්න පුළුවන්. ඉතින් මේ හතරෙන් සාමාන්‍යයෙන් වෙන්නේ මේ මැනේජර්ස් ලෙවල් එකේ කට්ටියට අප්ලෝඩ් කරන්න ඊට පස්සේ මේ රෙවෙනියු බලන්න වගේ දේවල් පුළුවන්. කමියුනිකේෂන් මැනේජර්ස්ලාට සාමාන්‍යයෙන් ඇක්සස් එක තියෙන්නේ මේ ඔයාලගේ වීඩියෝස් වලට කමෙන්ට්ස් කරන කට්ටියට රිප්ලයි කරන්න ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන්ස් වෙනස් කරන්න වගේ දේවල් තමයි ඕකේ තියෙන්නේ. අද අපි ඔයාලත් එක්ක කතා කරේ මේ බ්‍රෑන්ඩ් account එක සහ බ්‍රෑන්ඩ් account එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි හිතනවා ඔයාලත් මේ ඉස්සරහට ඔයාලගේ channels වලට මේ වගේ බ්‍රෑන්ඩ් account එකට account එකක් හදාගනී කියලා. ඉතින් ඔයාලා අපේ YouTube videos ඔයාලට කැමති නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට share කරන්න. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් දැන්ම subscribe කරන්න. ඒ වගේම අපිට තියෙන bell icon එක click කරන්න. ඉතින් අපි Facebook Twitter Instagram වලත් ඉන්නවා. අපිව follow කරන්න. ඉතින් අපි තවත් අලුත් YouTube tutorial video එකත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. අද අපි සමු ගන්නවා.